අතහරින්න ඕනේ. නෑ කෝ නෑ. මොකද අර වත්තට බලනවා කොහොමද ගෑස් එක ඉවරලා ගෑස් ගෙන්න ගියාම ගෑස් කඩකාරයා ගෑස් එක දෙන්න බෑ කිව්වා. මොකා? ගෑස් දෙන්න බෑ කිව්වා? මගේ නම කිව්වද? ඔව් හලෝ ඔව් නම කිව්වා, ඒත් දෙන්න බෑ කිව්වා. ආ. වැල්ලවත්තේ මැණික් පැලේ බුද්ධිකගේ පවුල කියලා කිව්වද? ඔව් අනේ කිව්වා, ගෑස් කඩේ එක අහන ඌ චණ්ඩියෙක්ද කියලා. ආ චණ්ඩියෙක්ද කියලා ඇහුවා නේ? එහෙනම් හරි. පරණ බුද්ධික කවුද කියලා මුන්ට පෙන්නන වෙලාව ආවා එනවා. ආ දෙපන්කෝ. දෙපන්කෝ. මං අර පෙන්නන්නම් මුන්ට මං කවුද කියලා හරිද? ගෑස් ඕනේ නෑනේ, අපි ගෑස් එක පස්සේ ගමු. ගෑස් අතහරින්න ඕනේ. ගෑස් ඕනේ නෑ. හරි බං. நான் வரேன் தனியா முடிஞ்சா உன் சுண்டு எப்படி உன் சுண்டு விரல் என் மேல படுதான்னு பாப்போம். ගෑස් නෑ කියලා බෑ නෑනේ, අපි දරන තියන්නේ නිකන් ගමු අපි. ඔයාලා හරි වැඩක්. ඔය යන්න මං අරන් එන්නම් දර කියන්නේ නෑ. මෝඩ මිනිහා. හලෝ..